හේ, ඔයා අදත් ගොල්ෆ් ගහන්න යනවද? ඔව්. මේ සතියේට දෙවෙනි පාර ඔය. ඔයානේ කිව්වේ අවුලක් නෑ කියලා. ඔයා කිව්වා හරි. ඇත්තටම අවුලක් නෑ. ඕන දිහාවක යනවා. ඔබත් ඔබගේ බිරිඳගේ සිතුම් පැතුම් තේරුම් ගැනීමට නොහැකිව අපහසුතාවයෙන්ද? එසේනම් මෙන්න කදිම විසඳුම. ඔබටම ගැලපෙන විසඳුම. හඳුන්වා දෙන මෑන්ස් ලේටර්. අති නවීන තාක්ෂණ ක්‍රමවේදයන් ඔස්සේ දියුණු කරන ලද නවීනතම කාන්තා හැඟුම් කියවනය. කාන්තා සිතුම් කියවනය. හරි මං වයිෆ්ගෙන් අහලා කියන්නම්. බබා මේ මං ශාන්ගේ පාටියට ගිහින් එන්නද? යන්න. ඇත්තටම ගිහින් විනෝද වෙන්න. යන්න එපා ගෙදර ඉන්න. එක්ක ඕනේ නෑ. මං නම් හිතන්නේ මං ගෙදරට වෙලා හිටිය නම් හොඳයි කියලා. අනේ ඔයා හරි ස්වීට්. මෑන්ස් ලෙටර් නිපදවා ඇත්තේ ඉතාමත් සුවිශේෂී ආකාරයකටයි. කාන්තා සිතුම් පැතුම් ඔබට SMS පණිවිඩයක් ලෙස වුවත් ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඔබ මග තොටේ සිටියත්. ඒ බබා ඔක්කොම ඕකේද? මොකෝ අවුලෙන් වගේ? මං මොකටද අප්සෙට් වෙන්නේ? ඇනිවර්සරි එක අමතක කරා. අයියෝ ඉවරයි. හැපි ඇනිවර්සරි බබා. ඔයාට මතක් වුණා? එහෙමත් අමතක වෙනවද? Thank you. මෙහි ඇති සුවිශේෂී චිපය හරහා සැනකින් කාන්තාවන්ගේ සිතුම් පැතුම් ඔබටම පරිවර්තනය කර දෙනවා. හේ අපි යමුද කෝපි එකක් බොන්න? මට කෝපි එකක් ඕනේ. එයා ලස්සනයි නේද? ඔයා හිතන්නේ එයා මට වඩා ලස්සනයි කියලාද? මං හොඳින්. මම හොඳින් නෙවෙයි. මං විනාඩි 5න් එනවා. මං විනාඩි 30කින් එනවා. ඔයා ඔයාට කැමති දෙයක් කරන්න. ඔයාට කැමති දේවල් කරන්න බෑ. ඒ වගේම කාන්තාවන්ට වුවත් දැන් පහසුවෙන්ම පිරිමි වචනයේ සැබෑ අරුත තේරුම් ගැනීමට මෙම උපකරණය හරහා හැකියාව තිබෙනවා. ඔයා මර ලස්සනයිනේ. මං නම් හොඳින්. මං හොඳින්. මං දිහා බලන එක නවත්තන්න. ඉතින් මෑන්ස් ලෙටර් උපකරණය ගැනීමට ඔබ තව දුරටත් පමා වෙන්නේ ඇයි? තව දුරටත් කාන්තාවන්ගේ හදවත තේරුම් ගැනීම ඔබට ප්‍රශ්නයක් නොවෙයි. අදම ඔබේ ඇනවුම වෙන් කරන්න. The Man's Letter ඔබට පහසු.